හැමෝටම සුබ දවසක්. අපි මේ වීඩියෝ එක දාන්න හිතුවේ ඇත්තටම ලංකාවේ ඉන්න හැමෝටම ආදරෙන්. අපි යුරෝප් යන්න අවස්ථා දෙකක් අපි try කරා. ඒකෙදි අපිට යුරෝපයට යන්න, පෘතුගාලයට යන්න නිවැරදි මාර්ගය හම්බුනේ මගේ යාළුවෙක් හරහා මිස්ටර් චන්දන හම්බුණායින් පස්සේ. මිස්ටර් චන්දනත් එක්ක අපි වැඩ කටයුතු කරද්දී අපිට යුරෝපයට යන්න අවශ්‍ය කරන සියලු ඩොකියුමන්ට් හදාගන්න තැන ඉඳලා හැම ප්‍රශ්නයක් ආපු වෙලාවකදීම වෙලාව කීයද කියලා බලන්නේ නැතුව පාන්දරද නැත්නම් වෙලාවට මං ඇත්තටම උදේ පාන්දරත් කෝල් කරලා තියෙනවා. පාන්දර 3-4ටත් මිස්ටර් චන්දනට කෝල් කරලා තියෙනවා. ඒ හැම අවස්ථාවකම අපිට වෙලාව කීයද කියලා බලන්නේ නැතුව, වෙහෙස මහන්සි බලන්නේ නැතුව අපිට උදව් කරා. අපේ ප්‍රොසෙස් එකේ මුල ඉඳලා අග දක්වාම හැම පියවරකදීම අපිට ඒ පියවරවල් පැහැදිලි කරලා Zoom meeting හරහා අපිට අපිව හරියටම මේ ගමනට සූදානම් කරා. ඒ වගේම දැන් මේ වෙද්දි මටත් මගේ බිරිඳටත් චූටි බබාටත් අපිට දැන් යුරෝපින්ට යන්න වීසා මේ වෙද්දි ලැබිලා තියෙන්නේ. ඒ නිසා මං ඔයාලටත් ආරාධනා කරනවා විශ්වාසවන්තව ඔයාලා යුරෝපයට යන්න තැනක් හොයාගන්න හිතාගෙන ඉන්නවා නම් මට විශ්වාසවන්තව කියන්න පුළුවන් මිස්ටර් චන්දන කියන්නේ ඔයාට ඒ සඳහා ඉන්න හොඳම මාර්ගයක්. මිස්ටර් චන්දන හරහා ඒ වැඩේ කරන්න ඒකට බය වෙන්න දෙයක් නෑ. එයා කිසිම වෙලාවක අපිට බොරුවක් කළත් නෑ. කිසිම කෙනෙකුට මම දන්න කෙනෙකුට එයා ඒ විදිහට කිසිම බොරුවක් කළා නෑ. හැම තිස්සෙම රටේ පවතින තත්ත්වයත් හැම අප්ඩේට් එකක්මත් අපිට දුන්නා. ඒ නිසා මං ඔයාලටත් ආරාධනා කරනවා යුරෝපයට යන්න හිතන් ඉන්නවා නම් මිස්ටර් චන්දනත් එක්ක ඔයාලා ගමන සාර්ථකව සැලසුම් කරගන්න කියලා. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you, Mr. Chandana.